මම හිතන්නේ ප්‍රථමයෙන්ම ස්තුතිවන්ත වෙන්න ඕනේ මේ රටේ ව්‍යසනයක් වෙච්ච අවස්ථාවේ ස්වේච්ඡාවෙන් ඉස්සරහට ඇවිල්ලා ජනතාවගේ ජීවිත ආරක්ෂා කරන්න මැදිහත් වෙච්ච සියලුම දෙනාට. අදටත් මේ අපි පාර්ලිමේන්තුවේ මේ මුණ ගැහෙන වෙලාවෙදිත් විහාරස්ථානවල පාසල්වල කඳවුරු තියෙනවා. මහා විහාරස්ථානයේ නායක හාමුදුරුවෝ, පොඩි හාමුදුරුවරු, දායක සභාව, පාසලේ විදුහල්පතිවරු, කාර්ය මණ්ඩලය ජනතාව ආරක්ෂා කරන්න කටයුතු කරනවා. ඒ වගේම තමයි රාජ්‍ය නිලධාරීන්. ග්‍රාම සේවක මහත්තයාගෙන් පටන් ගත්තම ප්‍රාදේශීය ලේකම්තුමා දක්වා, තුමිය දක්වා, දිසාපතිවරයා දක්වා, අමාත්‍යාංශ ලේකම්වරු දක්වා මේ වෙනකොට විශාල කර්තව්‍යයක් ඉටු කරනවා. හැබැයි අපි දැක්ක ආණ්ඩු පක්ෂයේ කතා ටික අහනකොට ඔබ මේ වර්ෂාව නාය යෑම ගම් වතුර සාමාන්‍යීකරණය කරන්න උත්සාහ කරනවා. මිලිමීටර ගණන් ඉඳන් කියලා. මේ පස් කඳු වලට යට වෙලා නැති වෙච්ච ජීවිත, ජල කඳකට අහු වෙලා නැති වෙච්ච ජීවිත මීට පෙරත් වෙලා තියෙනවා. ඒ හින්දා මේක එතරම් ප්‍රශ්නයක් නෑ කියන තැනට මතයක් හදන්න උත්සාහ කරනවා. ඒක සාධාරණ නෑ නියෝජ්‍ය කතානායකතුමනි. අහිංසක මිනිස්සුන්ගේ ජීවිත නැති වෙලා තියෙනවා. පස් කඳු වලට යට වෙලා තියෙනවා. කුඩා දරුවෝ පවා. ඒකට වගකිය යුතු පුද්ගලයෝ කවුද කියලා හොයන්න ඕනේ. ඔබතුමාලා පූර්ව නිගමනයකට ඇවිල්ලා ඉවරයි නිලධාරි කියලා. ඔබතුමාලා සම්පූර්ණයෙන් කතා කරන්නේ මේ නිලධාරීන්ට මේක ක්‍රියාත්මක වෙන්න තිබ්බේ නෑ කියලා. නිලධාරි නෙවෙයිනේ මහජන ඡන්දයෙන් පත් වුණේ. රටේ ජනාධිපතිවරයා යටතේ තියෙන අමාත්‍යාංශය. විධායක ජනාධිපතිවරයාගේ විෂය. හැබැයි නිලධාරීන් යගේ මේ චෝදනාව ගහලා ඇඟ බේර ගන්න ලෑස්ති වෙන්න එපා. දැන් අනුරාධ මන්ත්‍රීතුමා මේ වෙලාවෙත් ගිහිල්ලා කතානායකතුමාට සිලෙක්ට් කමිටියක් කියලා ලිඛිතව බාර දුන්නා. විපක්ෂ නායකතුමා ඇතුළු මන්ත්‍රීවරු ගණනාවක් අත්සන් කළා. අපි හොයමු. මේකට වග කියන්න ඕනේ කවුද? වගකීම් පැහැර හැරියේ කවුද? ජනාධිපතිවරයා ආණ්ඩුව පත් වෙලා අවුරුද්දක් මාස දෙක තුනක් ගිහිල්ලා ආපදාකරණ කමිටුව කැඳෙව්වද? මේ කාල සීමාව ඇතුළත. මීට පෙරත් ගම් වතුරක් ආවා. මේකට සූදානම් වුණාද? රජයේ නිලධාරීන් කාලගුණ දෙපාර්තමේන්තුව කියන කාරණා ඔබ පිළිගත්තද? මේවා හොයන්න ඕනේ. මේ නිකන් ගරු නියෝජ්‍ය කතානායකතුමනි මෙතෙන්ට ඇවිල්ලා මේ කලිනුත් වැහලා තියෙනවා මිලිමීටර් 400ට වඩා, කලිනුත් 500ට වඩා වැස්සම නාය ගියා, 100ට වඩා මැරිලා තියෙනවා. ඒ අතේ මේ පාර හොඳයි. මේ ඒ කතාවලට නම් ගරු නියෝජ්‍ය කතානායකතුමනි ලෑස්ති වෙන්න එපා. ඒවට ලෑස්ති වෙන්න එපා. ඔබට විහිළුවක් මේක. හික්කෙක් ගගා ඉන්න. අහිංසක මැරිච්ච මිනිස්සුන්ට තමයි වේදනාව තියෙන්නේ. ඔයාලට මේක විහිළුවක්. ඔව් අපි දැක්කනේ ඔයාලගේ විහිළු. මීට තරුණ ඇමතිතුමා මේ කරුණා කරලා දැන්වත් විහිළු නොකර අහගන්න. විහිළු නොකර අහගන්න. අන්න පොළොන්නරුවේ රජ්ජුරුවෝ ඉන්නේ. පොළොන්නරුවේ අපෙන් අහගන්නත් එපා. ඔබතුමාලා මිනිස්සු පස් කඳු වලට යට වෙනකම් බලන් ඉඳලා දැන් ඇවිල්ලා මෙතන විහිළු කරන්න ලෑස්ති වෙනවා. ගරු නියෝජ්‍ය කතානායකතුමනි. ඔබතුමාට මේ විපක්ෂයට චෝදනා කරලා මේකත් බේර ගන්න පුළුවන් කියලා හිතනවා නම් වැරදිලා. අදටත් කඳුළු වල පාසල් වල මිනිස්සු ඉන්නවා. මේ මිනිස්සුන්ට ගෙවල් දෙනවා කියලා ජනාධිපතිතුමා පාර්ලිමේන්තුවේ ලක්ෂ 50යි 100යි ටකරමක් ගියාම 10ක් දෙනවා කිව්වා. දැන් ඔබතුමාලා අද වෙනකන් දැනුම් දුන්නාද ප්‍රාදේශීය ලේකම්වරුන්ට කොහොමද ඒකට ක්‍රියාත්මක වෙන්නේ කියලා? කොහොමද ආධාර දෙන්නේ කියලා? කොහොමද ඒ ජීවිත ගොඩනගන්නේ කියලා? හැබැයි ඔබතුමාලාට හිතට දෙන දෙයක් කිව්වම ඒක හොයන්න පොලිසිය යවනවා. ජනාධිපතිතුමාට හරි ඇමතිවරයෙක්ගේ හිත රිදුනොත් ගරු නියෝජ්‍ය කතානායකතුමනි පොලිසිය CID එක ඔක්කොම යනවා. හැබැයි අහිංසක මිනිස්සුන්ගේ ජීවිත නැති වෙලා තාමත් කඳවුරු වල ජීවත් වෙන මිනිස්සුන්ගේ හිත හදන්න යන්න බෑ කාටවත්. ඒවට පොලිසි නෑ. ඒවට ආණ්ඩුත් නෑ. ඒවට බලේ නිලධාරී. දැන් කොත්මලේ ගරු නියෝජ්‍ය කතානායකතුමනි අපේ රම්බොඩ ගම්මානේ නායක් ගියා. මොකද්ද MBR එකෙන් ගිහලා ලියුම දුන්නේ? ගෙවල් පැලිච්ච අයට කිව්වා ගෙවල් වලට යන්න. මිලිමීටර් 50ට වැඩියෙන් වැස්සොත් පොඩ්ඩක් බලා ගන්න. 100ට වැඩියෙන් වැස්සොත් පරිස්සම් වෙන්න, 150ට වැඩියෙන් වැස්සොත් එන්න කියනවා. දැන් MBR එක මිනිස්සුන්ට කියනවා. දැන් ඒක අනතුරු ඇඟවීම. නිලධාරීන්ගේ හිඟයක් තියෙනවා නම් ඒක පියවන්න ආණ්ඩුව කටයුතු කරන්න. නිලධාරී නෑ කිය කිය හැමතැනම මිනිස්සු කඳවුරු වල දිගටම තියන්න ලෑස්ති වෙන්න එපා. නුවරඑළිය නානුඔය ඩෙස්ෆෝඩ් එස්ටේට් එකේ දැන් වතු සේවකයන්ගේ ප්‍රශ්නයක් තියෙනවා. පහාම්පුත් එක්ක සාකච්ඡා කරන්න වෙනවා. මොකද බහුතරයක් ජනතාව.. තරුණ පරම්පරාව වතු වල වැඩ කරන්නේ නෑ නියෝජ්‍ය කතානායකතුමනි. හැබැයි හාම්පුත්තු එක්ක තියෙන ගිවිසුම අනුව වත්තේ වැඩ කරේ නැත්තම් සහනය ලැබෙන්නේ නෑ. දැන් ඒ මිනිස්සුන්ගේ ගෙවල් අනාරක්ෂිතයි නම් ඒ වෙනුවෙන් සාකච්ඡා කරන ආණ්ඩුව මැදිහත් වෙනවද? ඒ වෙනුවෙන් ආණ්ඩුව මැදිහත් වෙලා තියෙනවද? මේ එක එක වත්තක් විතරයි. ලොක්හිල් කොටගල මේ හැමතැනම මේ ප්‍රශ්නේ තියෙනවා කරන නියෝජ්‍ය කතානායකතුමනි. යටිතල පහසුකම් වල ලොකු අභියෝගයක් තියෙනවා අපි දන්නවා. ඒක හදන්න කාලයක් යන්න පුළුවන්. හැබැයි තාවකාලික විසඳුම මොකද්ද? දැන් ඔබතුමාලා ඇහුවම කියනවා පාරවල් ටික හැදුවා දැන් හරි. ඔව් පස් ටික දෙපැත්තට කරලා තියෙනවා. අපි ඒකට චෝදනා කරන්නේ නෑ. දැන් උඩුනුවර ආසනේ චූලබේ මධ්‍ය මහා විද්‍යාලය. ගමේ අයත් එකතු වෙලා පන්සලේ හාමුදුරුවොත් එකතු වෙලා පාර බොහොම අමාරුවෙන් හදාගත්තා. ඊයේ වර්ෂාවට ආය කඩාගෙන ගියා. ඊයේ වර්ෂාවට ආය කඩාගෙන ගියා. දැන් ඒකත් වර්ෂාවට බැනලා ඇඟ බේර ගන්න පුළුවන්. දැන් මේ ජනතාව නැවත පදිංචි කරන්න ඔබේ සැලැස්ම මොකද්ද? ආයේ මේ පහුගිය ආණ්ඩු වලට වැස්සට නා යාමට බයින්න එපා. දැන් ඔබතුමාලගේ පොළොන්නරුවේ අපි පොළොන්නරුවේ රාජ්‍ය නායකයාත් ඉන්න නිසා ඩෑම් එක කඩන් ගියා. වේල්ල. ඉතින් ඔබතුමාලා මොකද්ද ඒකට ගන්න පිළිවෙල? පියවර? දැන් ගොවිතැන බලමුකෝ ඔබතුමාලාගේ ප්‍රදේශයේ මේ හැම තැනම ගොවි ගම්මාන පිටි විනාශ වෙලා තියෙනවා. ඔබතුමාලා කියනවා කිව්වට කටෙන්නේ ඔබතුමා රාජ්‍ය නායකයා හින්දා මම පිළිගන්නත් වෙන්න පුළුවන්. හැබැයි ඉතින් අවංක වෙන්න ගරු ඇමතිතුමා දැන්වත් මේ අධිකරණ ඇමතිතුමා පේනවනේ හැරිලා බයින්න ඕනේ නෑනේ ඔහොම. ඔබතුමා ඇත්ත කිව්වනම් ගරු නියෝජ්‍ය කතානායකතුමනි මේ ගොවි ජනතාවගේ ගොවි බිම් විනාශ වෙලා ඉතිරි වෙච්ච අස්වැන්නවත් විකුණ ගන්න විදියක් නැති තැනකට ඇවිල්ලා තියෙනවා. ඔබතුමාලා වන්දි දෙන්න කතා කරනවා. දැන් සල්ලි ඇහුවම දුන්නා කියනවා. හැබැයි මිනිස්සුන්ගේ අතට ගිහිල්ලා තියෙනවද? දැන් රුපියල් 25,000 සමහර අයට ලැබිලා තියෙනවා. දැන් කොළොන්නාව ආසනේ සමහරුන්ට හම්බෙලා තියෙනවා සමහරුන්ට හම්බෙලා නෑ. 9000කට හම්බුනේ ඉතුරු අයට හම්බෙලා නෑ. කොටසකට ගිහිල්ලා තියෙනවා. ගරු නියෝජ්‍ය කතානායකතුමාත් කොළඹ දන්නවා. හැබැයි ගම් වලට යනකොට දැන් මේ නිවාස ප්‍රශ්නෙට ඔබේ විසඳුම මොකද්ද? දැන් ජනාධිපතිතුමා කිව්වා ඉඩමකට ලක්ෂ 50ක් දෙනවා කිව්වා. ඉඩමක් ගන්න. දැන් ඒ 50 දෙන්නේ කවදද? සම්පූර්ණයෙන් ගේ විනාශ වුණොත් ලක්ෂ 100ක් දෙනවා කිව්වා. ඒ ලක්ෂ 100 දෙන්නේ කවදද? ඉඩමටයි නිවසටයි. දැන් මාසෙකටත් ළඟයි. දැන් ඔබතුමාලාගේ ට්‍රිලියන එක මුදලුත් තියෙනවා නම් සල්ලිත් ළඟ තියෙනවා. සල්ලි දෙන්න බැරි කමක් නෑ. දැන් අවසානයේ මොකද්ද වෙනව නියෝජ්‍ය කතානායකතුමනි වෙන්නේ? ජනාධිපතිතුමා මෙතන ඇවිල්ලා කියනවා පාර්ලිමේන්තුවේ. හැබැයි නිලධාරීන්ට ලිඛිතව යන්නේ නෑ. ග්‍රාම සේවක මහත්තයාට බලය ලැබෙන්නේ නෑ. මිනිස්සු වට කරගන්නේ ග්‍රාම සේවක මහත්තයාව. මිනිස්සු කියලා මුදල් ඉල්ලන්නේ ප්‍රාදේශීය ලේකම්ගෙන්. ඒ අය දන්නේ නෑනේ ජනාධිපතිතුමා පාර්ලිමේන්තුවේ කියන ඔක්කොම බොරු කියලා ඇත්ත කියලා. බොරු කියලා. මොකද ජනාධිපතිතුමාම කිව්වනේ පාර්ලිමේන්තුවේ මං ඇත්ත කියනවා බොරු කියන්න ඕන නම් පාර්ලිමේන්තුවේ කියන්න කියලා. ඒ හින්දා තමයි දිස්ත්‍රික් කමිටුවට කියලා එක කතාවකුයි පාර්ලිමේන්තුවේ තව කතාවකුයි කිව්වේ. Honorable Namal Rajapaksa, you have 2 more minutes. බොහොම ස්තුතියි ගරු නියෝජ්‍ය කතානායකතුමා. ඒ හින්දා තමයි ඔබ තමුන්නාන්සේලා ඇවිල්ලා පාර්ලිමේන්තුවේ එකක් කියලා එළියේ තව එකක් කියන්නේ. දැන් අදටත් ගරු නියෝජ්‍ය කතානායකතුමනි පාසල් වල පන්සල් වල ඉන්න ජනතාව නිවාස වලට යවන්න ඔබේ වැඩපිළිවෙල මොකද්ද? MBR එකෙන් ගිහිල්ලා වාර්තා දෙනවද? ඒ වාර්තා දෙන එකට ඔබ ආණ්ඩුවක් විදිහට ක්‍රියාත්මක වෙන්නේ කොහොමද? ආණ්ඩුවක් විදිහට ගන්න උත්තරය මොකද්ද? පාසල් යන දරුවාට රුපියල් 15,000 දෙනවා නිල ඇඳුම් ගන්න. 25,000 කියලා පටන් ගත්තේ. අපි 25,000 හරි 15,000 කියමුකෝ. ඒක දෙන්නේ කවදද? දැන් අග්‍රාමාත්‍යවරයා ඉස්කෝලේ පටන් ගන්න නියෝග කරලා තියෙනවා. දැන් ළමයිට නිල ඇඳුම් නෑ. උපකරණ වල හිඟයක් තියෙනවා. අපි පුළුවන් විදිහට කට්ටිය එකතු කරලා දෙනවා. හැබැයි ඒක නෙවෙයිනේ. දැන් ආණ්ඩුවේ යම් පොරොන්දුවක් වුණා නම් ඒ පොරොන්දුව ඉෂ්ට කරන්න ඕනේ. දැන් සමහර මේ ආණ්ඩුවේ ඇමතිවරු ඉන්නවා පස බලලා මේක තල්ලා හදන්න පුළුවන් කියන පුළුවන් අය. ගමේ හැමෝටම බෑනේ කරන නියෝජ්‍ය කතානායකතුමනි ඔක. දැන් සමහර තැන් වලට මේ ආණ්ඩුවේ ඇමතිවරු යවුවම ඒ කට්ටිය බලලා මෙතනට පස් දාලා තලන්න ඕනේ, මෙතනට බෝක්කු ගහන්න ඕනේ, මෙතනට මුක්කු ගහන්න ඕනේ, කෙමිකල් ගහන්න ඕනේ කියලා කියන්න පුළුවන් විද්‍යාත්මක දැනුමක් තියෙන අය ඉන්නවා. හැබැයි අපි එහෙම දැනුමක් නෑ අපිට. අපි ඒක MBR එකෙන් නිලධාරීන්ගෙන් එන්ජිනියරුවන්ගෙන් තමයි අපි අහන්නේ කියලා නියෝජ්‍ය කතානායකතුමනි. ඒ පැත්ත බලලා හිනා වෙන්න එපා, හොඳ නෑ. අපි එහෙම තමයි අහන්නේ. ඉතින් හරි ගරු නියෝජ්‍ය කතානායක දැන් මේකට මොකද්ද නේ විසඳුම? ඒ හින්දා අපි ඔබෙන් ඉල්ලන්නේ. ඔබේ අපේ දේශපාලන ප්‍රශ්නේ පස්සේ බේරගන්න. ඒවා පස්සේ බේරගමු. Honorable Namal Rajapaksa, your time is up. මට තප්පරයක් දෙන්න ගරු නියෝජ්‍ය කරු විනාඩියකින් අවසන් කරනවා. ඒක පස්සේ බේරගන්න. හැබැයි මේ වෙලාවේ මේ අවතැන් කඳවුරු වල ඉන්න ජනතාව ගෙවල් වලට යවන්න අවශ්‍ය වැඩපිළිවෙල ක්‍රියාත්මක කරන්න. ජනතාව ගොවි බිම් වලට හානි වෙච්ච ගොවියට මොකද්ද ඔබ දෙන සාධාරණය, ඔබ දෙන උපකාරය, ඔබේ වැඩපිළිවෙල මොකද්ද කියලා කියන්න. අක්කරයට ඉල්ලපු ලක්ෂ දෙනවද? නැද්ද? කියන කාරණය පිළිබඳව කියන්න. නිවසකට තකරමක් ගියත් ලක්ෂ 10ක් දෙනවා කියපු අය ලක්ෂ 10ක් දෙනවද? ඉඩමක් ගන්න ලක්ෂ 50 දෙනවද? සම්පූර්ණ ගෙයක් හදන්න ලක්ෂ 100ක් දෙනවද? පාසල් යන දරුවගේ 25,000 දෙනවද? නිවාස කුලිය 25,000 දෙනවද කියන කාරණය පිළිබඳව තීන්දුවක් අරන් ගරු නියෝජ්‍ය කතානායකතුමනි කටයුතු කරන්න. ඒ වගේම අවසාන වශයෙන් මං ඉල්ලනවා ඔබතුමාගෙනුත් ගරු කතානායකතුමාටත් දැනුම් දෙන්න. සිලෙක්ට් කමිටි එක පත් කරන්න, තේරීම්කාරක සභාව පත් කරන්න. හැබැයි ඒ පත් කිරීමේදී ආපදාවට ලක් වෙච්ච ප්‍රදේශවල මන්ත්‍රීවරුන්ට ප්‍රමුඛතාවය දෙන්න. නැත්නම් අර කන්ටේනර් එක වගේ ආණ්ඩුවෙන් 8යි මෙහෙන් 4යි දාලා ආණ්ඩුවේ සභාපතිකම දාලා හොරාගේම හොරකම් පේන අහනවා වගේ කරන්නේ නැතුව මේ ආපදාවට අවංකව ලක් වෙච්ච ප්‍රදේශවල දැන් ගම්පොළ ප්‍රදේශයේ නුවරඑළිය, කොත්මලේ, කෑගල්ල, මාතලේ, අනුරාධපුර, පොළොන්නරුව නේද? පොළොන්නරුවේ, මුතූර්, නැගෙනහිර පළාතේ, අම්පාරේ ඉතින් මේ ප්‍රදේශවල මන්ත්‍රීවරුත් මේ කමිටු වලට දාගෙන මේ අවංකව සද්භාවයෙන් මේ ප්‍රශ්නේ ඇති වෙන්න මේ ප්‍රශ්නේ මෙතරම් උඩුදුර දුවන්න හේතු සාධක පිළිබඳව හොයන්න කියන ඉල්ලීමත් කරනවා..